සුබ දවසක් කියලා පිළිගන්නවා එකතු වෙලා ඉන්න යාළුවෝ සවම දෙනාවම. අද අපි කතා කරන්නේ මෙන්න මේ faucetpay account එකක් කොහොමද හරියට හදාගන්නේ කියලා. ඒකට ඔයාලට faucetpay site එකට එන්න. faucetpay කියලා ඔයාලා Google එකේ search එකක් දැම්මම පළවෙනියට මේ site එක තමයි මේක. නැත්නම් ඔයාලට ඒක අඳුර ගන්න බැයි නම් ඔයාලා පහළ description එකේ link එකක් තියෙනවා. අන්න එකකින් ඇවිල්ලා මෙන්න මෙතන sign up කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගේ username එක දෙන්න. ඒ කියන්නේ ඔයාලගේ නාමයි ඉලක්කම් ටික. ඊට පස්සේ email address එක දෙන්න. ඊට පස්සේ email address එක ආයෙම type කරන්න. ඊට පස්සේ ඔයාගේ password එක ගහලා හොඳ strong password එකක් ගහන්න. ඊට පස්සේ password එක ආයෙ type කරලා මෙන්න මේ I expert terms and condition and privacy policies කියන එක උඩ ටික් කරලා මෙන්න මේ captcha එක fill කරලා මෙන්න මේ sign up කියන එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඔයාලට මෙන්න මම ඔයාලට පෙන්නනා වගේ email address එකක් ඔයාලට තේවලා ඇති. ඒ email address එකේ ඔයාලට link එකක් තියෙනවා. මම ඔයාලට ඒක පෙන්නන්නම්. ඔයාලා පේනවා මේ link එක. ඔයාලට තියෙන වෙනම link එකක්. ඒ link එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලා ඔය auto fill වෙයි ඔයාලගේ email ඔයාලගේ username එකයි ඔයාලගේ password එක auto fill උන්නේ නැත්තම් ඔයාලා මෙතන fill කරගන්න. මට මගේ auto fill වුණා. ඊට පස්සේ මෙතන මේකට tick එක දාලා captcha එක fill කරලා sign in වෙන්න. ඉතින් මාත් මෙහෙම sign in වෙනවා. ඔයාලා පේනවා මෙතන අහන්න taxi තෝරලා sign in වෙන්න. ඔයාලට ඒ captcha එකේ සමහර විට ඔයාලා ක්ලික් කරපු ගමන්ම captcha එක fill වෙන්න පුළුවන්. එහෙමත් captcha තියෙනවා. නැත්නම් එහෙම picture captcha එකකුත් එන්න පුළුවන්. ඊට පස්සේ මෙහෙම ඔයාලට account එක සාර්ථකව හැදිලා ඉවර වෙනවා. ඉතින් අදට කතා කරන්නේ මෙච්චරයි. අනිත් ටික වෙනත් වීඩියෝ එකකින් කතා කරනවා. මේ ඔක්කොම කතා කරන්න ගියොත් වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. අදම කතා කරන්න ගියොත් මේ වීඩියෝ එකෙන්ම ඒක නිසා මම එන වීඩියෝ එකකදී මේක ගැන සඳහන් කරනවා. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මොකද ඊමානී කියන updates එහෙම මේ මොනි tutorial YouTube channel එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊමොනි update මොනි ගැන කොහොමද ඉගෙන ගන්න හරියට වැඩ කරන site තමයි මම ගේන්නේ. බොරුවට legit ඒවා නෙමෙයි ගේන්නේ. මං ගේන්නේ not a legit site. ඒක නිසා අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඊට පස්සේ එහා පැත්තෙන් එන bell icon එක ක්ලික් කරලා all කරන්න. ඊට පස්සේ මම වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයාලට notification එක එනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඊළඟ ඊමනි වීඩියෝ එකකින් හෝ ඊමනි අප්ඩේට් එකකින් හමු වෙමු.